හොඳයි අද කතා කරමු දෙහි උෂ හා බේකින් සෝඩා අතර ප්‍රතික්‍රියාව අම්ලයක් ඇටියට අදාරගෙන තියෙන්නේ දෙහි උෂ බස්ම හැටියට පාවිච්චි කරනවා බේකින් සෝඩා ඒවගේ මේ තියෙන්නේ දෙහි උෂ ගන්න ගත්ත දෙහි හරි අපි දාලා බලමු බේකින් සෝඩා කොහොමද ප්‍රතික්‍රියා වෙන්නේ කියලා ඔයාලට පේනවා ඇති ලොකුවටම බබල් ඉෆෙක්ට් එක තියෙනවා මේකේ කාබන් ඩයොක්සයිඩ් පිට වෙනවා තව ටිකක් දාලා බලමු හරි ප්‍රතික්‍රියා වෙලා ඉවරයි හරි අද ඇත්තටම ප්‍රතික්‍රියාව අපි පාවිච්චි කළේ දෙහි උෂයි බේකින් සෝඩයි දෙහි උෂ එම නැත්තම් සිට්‍රස් කුලේ හැම ශාකයකම හැදෙනවා සිට්‍රික් ඇසිඩ් එක අද එතකොට සිට්‍රික් ඇසිඩ් එක තමයි අපි පාවිච්චි කරපු ඇසිඩ් එක වෙන්නේ කියන දෙහි උෂ වල තිබ්බ සිට්‍රික් ඇසිඩ් ඒ වගේම බේකින් සෝඩා තමයි අපි භස්ම විදිහට පාවිච්චි කරේ ඒ භස්මේ තිබ්බේ සෝඩියම් බයිකාබනේට් මේ දෙක ප්‍රතික්‍රියා කරලා සෝඩියම් සිට්‍රේටුයි කාබන් ඩයොක්සයිඩුයි ජලයයි හදනවා කාබන් ඩයොක්සයිඩ් තමයි අර බබල් ඉෆෙක්ට් එක එක්ක තිර පිට වුණේ මේක සරල අම්ල භස්ම ප්‍රතික්‍රියාවක් ඒකෙදි සාමාන්‍ය විදිහටම ලවණ ජලය හා කාබන් ඩයොක්සයිඩ් වායුව හැදුණා හරි එහෙනම් වෙනස් වෙන්න ඕන දෙයක් තියෙනවා නම් අලුත් වෙන්න ඕන දෙයක් තියෙනවා නම් කමෙන්ට් එකක් දාන්න ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු